ලකුණු 196ක් පන්දු 135ක් තුළ ඉතිහාසගත වන ශ්‍රී ලංකා පිටිකරුවා පැතුම් නිස්සංක. ඉතාමත් විශිෂ්ට ඉනිමක්. ඒ වගේම අපිත් වාසනාවන්ත වෙනවා මෙවැනි ආකාරයේ ඉනිමක් රට බලා ගන්න සජීව. ඒ වගේම මේ ඉනිම පුරා නොදැවී ඔහු ඉතාමත් හොඳින් ලකුණු 4 ප්‍රවේශ කිරීම අගය කළ යුතුයි. ද්විත්ව ශතකයේ ලකුණු 4ක් පිටුපස. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කර ගන්නවා දයාබර ක්‍රීඩා ලෝලී අසන්නනි, නරඹන්නනි. අපි බලමු මිනිසුරුගේ තීරණය. ඔව්, දැන් ලකුණු 4 සටහන් කරනවා. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිටිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කරගන්නවා පැතුම් නිස්සංක. අනර්ඝ පිටිකරණයක්, විශිෂ්ට පිටිකරණයක්. ඉතාමත් විශිෂ්ට පිටිකරණයක්. ඒ වගේම ලෝක වාර්තාගත ඉනිමක් බවට ඔහු පරිවර්තනය කරගන්නවා. මෙම ඉනිම විශේෂයෙන්ම ආරම්භක පිටිකරුවා ලෙස පිටියට ප්‍රවිෂ්ඨ වෙමින්